තියෙනවා. ඒ අඩු මට එළියට එන්න බෑ බං. ආ එළියට ආවා බං. ආ නෑ එළියට ආවේ නෑ බං. ආ නෑ ආ උඹ කොට වෙලා බං. උඹට පාර පේන්නේ නෑ. උඹේ ඇස් වල අවුලක් තියෙනවා. අඩෝ වගේ කන්නඩි දාලා බං. අඩෝ මට අඩෝ ඇස් අඩෝ අඩෝ මෙහෙම මේ කීවනේ. වාසි මේ වාසි මේ අල්ලපන්කො කවුරු හරි මේ වාසි එක්කෙනෙක්ට ඇත්තේ වාසි එක්කෙනෙක්ට ඇත්තේ. බෑ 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 බරයි බරයි 5000 ගාණක්. බරයි, බරයි. හැප්පිලා කැඩුනොත් එimhe ඉඳලා අයියෝ කියලා කට ගිම්ම පිටිපස්ස ගිම්ම පිටිපස්ස. යන්න එපා යන්න එපා කිම්බෝ ඔය පැත්තේ කිම්බෝ ඔය පැත්තේ ගියා. එනවා නේද? මොකද අම්මට? සද්දයක් හිනා වෙනවා එනවා. මේ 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 මේක උඩ මේ මේක උඩ මේ ඔරලෝසුවක් තියෙනවා මේ මේ මේක උඩ තියෙනවා අර අර මේ ඩිං ඩොං මේ ඔරලෝසුවක් තියෙනවා ඩිං ඩොං ඔරලෝසුවක් ලොකු එකක්. ඒක අර ඉන්න තුනක් විතර ඕනේ. කියමු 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 මේක තමයි. මල්ලි කුඩු සල්ලි කුඩු සල්ලි මල්ලි කුඩු සල්ලි අම්මට ඌ කෑ ගහන ගෑණියක්. යම්මට. කොහොමද ඒක? අර ඇඟට පනින එක නේ. ඒ මෝනික් හිටියා මං ඇල්ලලා මුගේ ඇඟට. ඒ මේ පින්තූරේ. අඩෝ ඒ 23000. ඒ කවුද බං ඒ? Michael Jackson. Jackson Michael. Michael Jackson. ඊ මේක මේ ඊ බැක්. ඔඩු ඔඩු ඔඩු. ඒ කාගේ ඉඳන් ගෙම්බා හිටියා. Max Max. Hello ගෙම්බා නැන්ද? ඒ චුට්ට අපිට මේක නැති ආ ඉවරයි ආ ඉවරයි. ඒ තව එකෙක් වරේ තව එකෙක් වරේ 23000ක් තියෙනවා උඩ. ඕක අල්ලපන් ඕක අල්ලපන්. අම්මට හුඩු මොකද්ද මේ? ඊට අල්ලන් අල්ලන් ඕක අල්ලන්. ඒ මා ඒ අඩෝ කාලක් ගැහුවා වගේ. ඒ මොකක්ද වුණා මට? ඒ මා මේ මොකක්ද ඒ මොකක්ද ඒ මාව පා වෙනවා වගේ දැනෙනවා. ඉර ඊ මෙහාට හරි. හරි හරි. ටීම් OS නිවන් සුව. අඩෝ මොක ඒ මේ කොහොමද ඒ what the ඒ මොකක්ද ඒ වුනේ? ඒ මැරුණේ කොහමද? ඒකනේ දන්නේ what the ඒ මිසයිල ගහනවද බං දැන් මේකේ ඉන්නේ උඹ? එකපාර දාන් දාන් ගාන ඇහුණා විතර ඩෙඩ් නේ බං. ආ. ඉතින් කොහොමද මොකද වෙන්නේ මේ දවස්වල? මං මේ මට ඇහුන්නේ. ආ. මොනවාද බං? ඒ ඌ නිකන් සෙක් ලෝ බජට් වර්ෂන් එකක් වගේ. මොක උගේ ලෝ බජට්? ෂෙක් ෂෙක්. අම්මට කවුද මැරුණේ? ස්ටන් මෑන්. මේ ඔයාද? ස්ටන් මෑන් විනාඩියක නිශ්ශබ්දතාවයක් එනවා. මට ඇහෙන්නේ නැද්ද? විනාඩියක කළු කැත එක. කොළු කැත. ඒ මුර මොනිටර් කළු කැත කළු කැත. එදා සීක්‍රට් ලැබ් එකෙත් කළු කැත එක ස්ටන් මෑන් බං. යාළුවනේ පොඩි ප්‍රශ්නයක්. යාළුවනේ. ඇයි? මොකද්ද? අපේ මල්ලිගේ ඔළුව ගන්න ක්‍රමයක් ඔයාලා හිතනවද? පොඩ්ඩක් එන්න. ඇයි? ඇයි මොකද වුනේ? මොකද්ද වෙලා තියෙන්නේ බං? මෙතන මේ මෙතන මේ වැටෙන තැනක් තියෙනවා පරිස්සමෙන්. අර එහා පැත්තේ ඔළුව තියෙන. Ah, well. I guess that's a bye. පොළොවද? ඔය පැන්නේ? ඒ මෙතන අයිටමුත් තියෙනවා ඔය. ඒ නෝ මෙතන මේ හොද්දෝ එළිය එක. ඒ උන් ඉඳපන් කොහොමද බං? අර කොහොමද බං? අතන තවත් වැලේබල්. ආ? කොහොමද බං? ඒ මෙතන අයිනේ යන්න බැරි වෙයිද අපිට? ඒ අල්ලපන් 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 ඒ ඒ චබිත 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 ඔය ගෑණිව පල්ලෙහාට දා ඔය ගෑණිව දාපා ඇතු. වැටෙයිද මන්ද බං මට බයයි. උස්සපන් උස්සපන්. උස්සලා ඔතනින් තියන්නකෝ. හරි. දැන් උඹ අතෑරපන්. විනෝ අතෑරපන්. ආ හරි. මම ඒක තනියම උස්ස හිටියේ බංකෝ. මේක අපිට මේ කවුරු හරි පඩි පෙළ උඩට ගිහින් ගන්න මට මොකුත් පේන්නේ. දැන් අපි දෙන්න යන්නේ කොහොමද අතෙන්ට? කිස් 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 කිස්. ඔය මොකද වෙන්නේ? මේ මොකද්ද කේස් එක? ෆිල්ම් එකක් කියලා බලන්න. මොකද්ද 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 ස්පයිඩර්මෑන්ද? ස්පයිඩර්මෑන් ඉවරයි. ඊ අපි දෙන්න යන්නේ බ්ලෙන්ඩර් බ්ලෙන්ඩර් මේ මෙහෙම කරමු. මේ පහ පොඩි එකෙන් එන්නකෝ. හරි හරි හරි. දැන් මාව ඇදා. ඌ වදින්න මේ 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 අයිනට එන්න මේ අයිනට මේ අයිනට මේ අයිනට වෙන්න. දැන් බේත් බෑ. ඒත් බැරිද? මේ අයිනට අයිනට අයිනට. දැන් ඉඳ එහෙනම් මං ගන්නවා මම ඉඳ. බෑ බං. අර රේන්ජ් එක අරන් යව. ආ ඔය දෙක. නයිස්. ඒක රෙකෝඩ් වුණා ජගද. ඒක රෙකෝඩ් වුණා. ඒක රෙකෝඩ් වුණා. ඒ කෝ කෝ වැටුණාද? කියන්න බෑ වැටුණා කියලා. යකෝ යකෝ උඹලා දෙන්න නම් fucking dumb බං. නෑ නෑ. උඹලා දෙන්න නම් literally fucking dumb. අහ් නෑ නෑ බං ඌ අර මෙතන තිබ්බ හරිද? ඌ බිත්තිය ඇතුලේ රෝල් වෙලා ගිහලා වැටුණා. ඒ මට වයින් ස්පයිඩර්මෑන් ඔළුව ආවා. වයින්නද? පොඩ්ඩක් ඉන්න ඒවත් කර කාලා ඉඳන්. මොකද්ද? What the fuck? ඒකට මටත් පයින්න ඕනේ. අනේ මට නෑ. අනේ යාළුවනේ. මොකද්ද කොයිද කොයි එකට? හරි බං අපේ මල්ලිව බේරගන්න ඕනේ නෑ බං අයියෝ. අයියෝ චමිත මොකද මේ? යාළුවනේ මට මේ හැඟීමත් එක්ක ජීවත් වෙන්න බැහැ. මං පයින්නවා මේක කරලා. මනුස්ස ජීවිත මනුස්ස ජීවිත දෙකක් මගේ අතින් මියදුනා. හරි මේ පයින්නවා. ඔය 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 හෙල්මට් එක තියන් කාගේ හරි ඔන්න මෙතනින් තියපන් මං ගන්න. එහෙනම් මං ගියා. මෙතනින් තියපන්. ඉන්න ඉන්න. හරි දැන් අතයි. මෙහෙ තියපන් මෙහෙ වරෙන්. බයි. මෙහෙ වරෙන්. Well. නෑ නෑ අර වන්නේ ස්නයිපර්ස් ගහද්දි. ඇයි අයියට ආ අයියා අයියා ඉවරද? අයියේ මේ දුර ඇරපන්. ඒ මාත් දසමින් බේරුණේ බං. ඒ තුර ඇරපා. ඒ කොහෙ දොර තියෙන්න බං මම මේ කොහෙද ඉන්නේ? ඔව් සෙට් එක. එතන නෑ එතන නෑ ස්ටාර් එතන මොනවත් නෑ. මොකද නැද්ද? නෑ. ඊ බහු දවසකින් බේරුණේ. ඔව් කෑ ගහනවා. 10000. Done. බොරු නෑ මෙතන නෑ කියන්නේ. එතන නෑ, එතන නෑ. ස්ටන්ට්මෑන්. අර බොරුව. ස්ටන්ට්මෑන්. ඔව්. මේ ගමු නේද? සෙට් එකම. මොකද්ද? මේක. ආ. ඔව් නේ කාට් එකට දාගෙන අරන් යන්න බෑද? ඒ ඒ චමිත මැරෙලාද? නෑ නෑ මං ඊ පොඩ අඩෝ මටත් ඕකම වුණා බා. මටත් ඕකම වුණා ඔතනින් වැටිලා. ඒ ස්ටන් මේක අනේ! ස්ටන්ට්මෑන් ස්ටන්ට්මෑන් ස්ටන් ඒ මොකද උඹට වෙලා තියෙන්නේ? ආ මං මේක උස්සමු ස්ටන්ට් කියන වෙලාවක්ද? මේ උඹලා දැන් ජීප් එක අරන් බලමු මං ස්ටන්ට් මෑන් ඔළුව හොයන් එන්න. ඇයි ස්ටන්ට් මෑන් වැටුණාද? අර තියෙන්නේ මේ මෙතන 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 මේ මෙතන. මෙතන කියන්නේ ඒ චබිත මේක උස්සලා කාට් එක දාලා කාට් එක අරන් යන්නද? පොඩ්ඩ අමාරුයි ඈ. කොහෙද මං තියෙන්නේ වතුරද? උඹලගේ යන්නේ දැන් බං. විනාශ යන්න. සෙට්. ඔක්කොම වැටෙනවා. අම්මෝ. ඔක්කොම වැටෙනවා..